Facebook එකේ මැසේජ් එකක් තිබුණා දින 100ක් ඇතුළත ඔයාට ගෙයක් ගන්න පුළුවන්. ගෙයක් ගන්න පුළුවන් කියලා. චාලුකව මට හම්බුනේ ඔන්ලයින් නේ. අපි හම්බුනේ ඔන්ලයින් Facebook එකෙන්. ඒ නේ. දැන් වින්ස ඉන්නේ. වින්ස. ඉතින් කොහොමද මා හම්බෙච්ච එක? මේක ලොකු කතාවක් ඉතින්. දැන් මාස 3කට විතර කලින් මිස්ටර් ගාමිණීව මට Facebook එකෙන් හම්බ වෙලා අපිට ගෙයක් ගන්න අවශ්‍යතාවය තිබුණා. නමුත් ඒකට හරි ක්‍රමය දැනන් හිටියේ නෑ කැනඩාවේ. මම විස්තර කතා කරන්න පටන් ගත්තම මිස්ටර් ගාමිණී කියලා දුන්නා මුල ඉඳලා මේ ගමන කොහොමද යන්නේ කියලා. මොකද මිස්ටර් ගාමිණීගේ Facebook එකේ මැසේජ් එකක් තිබුණා දින 100ක් ඇතුළත ඔයාට ගෙයක් ගන්න පුළුවන්. ගෙයක් ගන්න පුළුවන් කියලා. නමුත් මට දින 100ක් ගියේ නෑ මිස්ටර් ගාමිණීගේ පාත් එක ෆලෝ කරපු හින්දා. මට දැන් මං ආවා. අනිවාර්යෙන් මිස්ටර් ගාමිණී කියන්නේ වෙල්ත් ඔෆ් නොලෙජ් එකක් තියෙන ජෙන්ට්ල්මන් කෙනෙක්. හැම කෙනෙක්ටම ඉන්වයිට් කරනවා. එයත් එක්ක කතා කරලා නොලෙජ් එක අරගෙන ඔයගොල්ලන්ගේ ගෙදරක සිහිනය සැබෑ කරගන්න කියලා. Thank you very much. I appreciate.